හරි අපිට මිනුම් ඒකක පාඩමට අවශ්‍ය වෙන 10න් ගුණ කිරීම 100න් ගුණ කිරීම 1000න් ගුණ කිරීම ඒ වගේම 10න් බෙදීම 100න් බෙදීම සහ 1000න් බෙදීම පාඩම් වලට අදාළ නිබන්ධනයයි අපි මේ කරන්න සූදානම් වෙන්නේ 10න් ගුණ කිරීම එතකොට 2 ගුණ කිරීම 10 සංඛ්‍යාවක් ගුණ කරනකොට අපි දන්නවා ක්‍රම දෙක තුනක් තියෙනවා මේ තමා 10න් ගුණ කරනකොට මේ බිंदु සංඛ්‍යා වලින් ගුණ කරන කෙටිම ක්‍රමය ඉස්ලාම 2 ලියා ගන්න මට කියන්න 10ට බිंदु කීයක් තියෙනවද 1යි මේ බිंदුව මෙතනින් ලියා ගන්න ගාන කීයද උත්තරය 20යි 4 ගුණ කිරීම 10 කීයද සංඛ්‍යාව 4 10 තියෙනවා මේ බිंदුව මෙතනින් ලියා ගන්න උත්තරය කීයද 40යි ලේසිද අමාරුද ලේසිම ලේසි 6 ගුණ කිරීම 10 මේ ගුණ කරනද තියෙන සංඛ්‍යාව ඉස්සල්ලාම ලියා ගන්න 6යි ඊට පස්සේ මේ 10 බිंदුව මෙතනින් ලියා ගන්න උත්තරය කීයද 60යි 7 ගුණ කිරීම 10 මේ 7 ලියා ගන්නවා ගුණ කරන්න තියෙන්නේ 7 කීයෙන්ද 10ෙන් 10ෙන් නම් 10ට අදාළ එක බිंदුවයි ඒ බිंदුව පිටිපස්සෙන් දානවා උත්තරේ 70යි මෙතෙන්ෙන් 10 ගුණ කිරීම 10 එතකොට සංඛ්‍යාව ගුණ කරන්න තියෙන්නේ 10 සංඛ්‍යාව කීයෙන්ද ගුණ කරන්න තියෙන්නේ 10ෙන් මේ බිंदුව මෙතනින් දාගන්න උත්තරේ කීයද 100යි 40 ගුණ කිරීම 10 මේ 40 ඉස්සල්ලාම ලියා ගන්න මේ 10 බිंदුව පිටිපස්සෙන් ලියා ගන්න උත්තරේ කීයද 400යි මේ කෙටි ක්‍රමයක් තමා මේ කියලා දෙලා තියෙන්නේ 10ෙන් 100ෙන් 1000ෙන් ගුණ කරන ක්‍රමවේදයන්. එතකොට 60 ගුණ කිරීම 10. ඉස්සලාම ලියා ගන්නවා 60 10ෙන් ගුණ කරනකොට මේ බිंदුව මෙතනින් ලියා ගන්නවා. එතකොට උත්තරේ කීයද 600යි. 70 ගුණ කිරීම 10. ඉස්සලාම ලියා ගන්න කීයද 70 ලියා ගන්නවා 10 මේ බිंदුව මෙතනින් ලියා ගන්නවා. උත්තරේ කීයද 700යි. හරිම ලේසියි. එතකොට මේ ඉතුරු අභ්‍යාස ටික ටියුට් එකේ තියෙන ඉතුරු අභ්‍යාස ටික මගේ පුතාලා හදලා ඉවර කරා. හරි. දැන් ඔයාලා 10ෙන් ගුණ කිරීම අවසන්. දැන් අපි බලමු 100ෙන් ගුණ කරන්නේ කොහොමද කියලා. 2 ගුණ කිරීම 100. 2ේ ඉලක්කම ලියා ගන්නවා. 100ට ඉස්සලා අපි 10ට බිंदु 1ක් තිබ්බා ඉඳලා 1 බිंदුවක් පිටිපස්සට දැම්ම. දැන් 100ට බිंदु 2ක් තියෙන නිසා බිंदු 2ක් පිටිපස්සෙන් ලියා ගන්න. එතකොට උත්තරේ කීයද? 200යි. 4 ගුණ කිරීම 100. 4 තමා ගුණ කරන්න තියෙන්නේ කීයෙන්ද ගුණ කරන්න තියෙන්නේ 100ෙන්. එතකොට 100ට බිंदු කීයද? 2යි. මේ බිंदු 2 පිටිපස්සෙන් දැම්මා. උත්තරේ කීයද? 400යි. ලේසිද අමාරුද? ලේසි 10ක් තියෙනකොට 1 බිंदුවක් දානවා. 100ක් තියෙනකොට අපි බිंदු 2ක් දානවා. 6 ගුණ කිරීම 100. එහෙනම් 6 ලියාගත්තා. 100ට බිंदු 2යි. ඒ බිंदු 2 පිටිපස්සෙන් ලියාගත්තා. 7 ගුණ කිරීම 100. 7 ලියා ගන්නවා. 100ට බිंदු 2යි. 1යි 2යි. උත්තරය 700යි. බලමු 10 ගුණ කිරීම 100. එතකොට 10 ලියා ගන්නවා. 100ට බිंदු කීයක් තියෙනවද? 2යි. මේ බිंदු 2 අලුතෙන්ම දා ගන්නවා. 1යි 2යි. එතකොට උත්තරේ කීයද? 1000යි. 40 ගුණ කිරීම 100. මේ 40 ලියා ගන්නවා. 100ට බිंदු 2යි. මේ බිंदු 2 අලුතෙන් දානවා. එතකොට උත්තරය 4000යි. 60 ගුණ කිරීම 100. 60 ලියා ගන්නවා. 100ට බිंदු 2යි. මේ බිंदු 2 අලුතෙන් දානවා. එතකොට 6000යි. එතකොට 1යි 2යි 3යි. මේ බිंदු 3ම අදාළ වෙනවා. 70 ගුණ කිරීම 100. 70 ලියා ගන්නවා. 100ට බිंदු 2යි. 1යි 2යි. උත්තරේ 7000යි. මගේ පුතාලා ටියුට් එකේ තියෙන ඉතුරු ගණන් ටික තනියම හදන්න. හරි. දැන් ඔයාලා 10ෙන් ගුණ කිරීම ඉගෙන ගත්තා. 100ෙන් ගුණ කිරීම ඉගෙන ගත්තා. දැන් අද අපි ඉගෙන ගනිමු 1000ෙන් ගුණ කිරීම. 1000ෙන් ගුණ කරනකොට 1000ට බිंदු කීයක් තියෙනවද? 3ක් තියෙනවා. 2 ගුණ කිරීම 1000. 2. අපි 10ෙන් ගුණ කරනකොට 10ට 1 බිंदුවක් ඉඳලා 1 බිंदුවක් දැම්මා. 100ට බිंदු 2ක් තිබ්බ නිසා 2ක් දැම්මා. එහෙනම් මගේ පුතාලා මට කියන්න 1000ට බිंदු කීයක් තියෙනවද? 3ක් තියෙනවා. ඒ නිසා පිටිපස්සෙන් බිंदු කීයක් දාන්න ඕනේද? 3ක් දාන්න ඕනේ. එතකොට උත්තරේ කීයද? 2000යි. ලේසිද අමාරුද? ලේසිම ලේසි. හරි. 4 ගුණ කිරීම 1000. 4 ලියනවා. 1000ට බිंदු කීයද? 3යි. ලියනවා 1යි 2යි 3යි. 6 ගුණ කිරීම 1000. එතකොට 6 ලියා ගන්නවා. 1000ට බිंदු කීයද? 3යි. 1යි 2යි
තුනයි. උත්තරේ 6000යි. 7 ගුණ කිරීම 1000. 7 ලියනවා 1000ට බින්දු 3යි. ලියා ගන්න 1යි 2යි 3යි. 10 ගුණ කිරීම 1000. එතකොට 10 ලියා ගන්නවා අලුතෙන් බින්දු කීයක් දාන්න ඕනේද? 3ක් දාන්න ඕනේ. 1යි 2යි 3යි. අමතක කරන්න එපා මේ බින්දුව වෙනමම තියෙන්නේ. මේ බින්දුවට තව බින්දු 3ක් දාපුවාම බින්දු 4ක් එන්න ඕනේ. 10000යි. මේ සංඛ්‍යා කියවන්න බැරි වුණාට කමක් නැහැ. ගාන හදන ක්‍රමයටම හදාගෙන යන්න. 40 ගුණ කිරීම 1000. 40 ලියාගත්තා 1000ට බින්දු 3ක් තියෙනවා. 1යි 2යි 3යි. උත්තරය 40000. ඊළඟට 60 ගුණ කිරීම 1000. 60 ලියා ගන්නවා 1000ට බින්දු කීයක් තියෙනවද? 3ක් තියෙනවා. ඒ බින්දු 3 1යි 2යි 3යි කියලා අලුතෙන් දානවා. ඒ වගේම 70 ගුණ කිරීම 1000. 70 ලියා ගත්තා 1000ට බින්දු 3ක් තියෙනවා. 1යි 2යි 3යි කියලා දානවා. දැන් මගේ පුතාලා 10ෙන් ගුණ කරනකොට බින්දු කීයක් දානවද? 1යි. 100ෙන් ගුණ කරනකොට බින්දු 2යි. 1000ෙන් ගුණ කරනකොට බින්දු 3යි. ලේසිද අමාරුද? ලේසිම ලේසි. අපි ඊළඟට 10ෙන් බෙදීම, 100ෙන් බෙදීම, 1000ෙන් බෙදීම පාඩමට යමු. හරි. අපි දැන් සංඛ්‍යා බෙදීම පටන් ගමු. 10ෙන් බෙදන්න. එතකොට 50 බෙදීම 10යි. අපි 10ෙන් ගුණ කරනකොට මොකද කරේ? අපි එක බින්දුවක් එකතු කරා. 10ෙන් බෙදනකොට අපි මේ අවසා මේ 10 තියෙන බින්දුවට මේ බින්දුව කපනවා. එතකොට උත්තරේ කීයද? 5යි. ලේසිද අමාරුද? ලේසිම ලේසි වැඩක් තියෙන්නේ. මේ 70 බෙදීම 10යි. 10ට එක බින්දුවයි. මේ එක බින්දුවකට මේ පැත්තෙන් එක බින්දුවක් කපනවා. උත්තරේ කීයද? 7යි. 90 බෙදීම 10යි. එතකොට 10ේ මේ බින්දුවට මේ පැත්තෙන් එක බින්දුවක් කපන්න. එතකොට උත්තරේ 9යි. 900 බෙදීම 10යි. 10ට එක බින්දුවයි. මේ බින්දුවට මේ බින්දුව කපන්න. එතකොට උත්තරේ කීයද? 90යි. හරි. මේ ගණන් ටික බලන්න. 500 බෙදීම 10යි. එතකොට 500ට බින්දු දෙකක් තියෙනවා. හැබැයි බෙදන්නේ 10ෙන්. 10ෙන් බෙදන සංඛ්‍යාවේ බින්දුවට මේ පැත්තෙන් එක බින්දුවක් කපන්න. එතකොට උත්තරේ කීයද පුතේ? 50යි. 5000 බෙදීම 10යි. එතකොට මොකද කරන්නේ? 10ට බින්දු කීයක් තියෙනවද? 1යි. මේ බින්දුවට මේ බින්දුව කපන්න. එතකොට උත්තරේ කීයද? 500යි. 7000 බෙදීම 10යි. මේ බින්දුවට මේ බින්දුව කපන්න. එතකොට උත්තරේ කීයද? 700යි. 7960 බෙදීම 10යි. මේ 10ේ මේ බින්දුවට මෙතන බින්දුව කපලා දාන්න. එතකොට 796යි. 796යි. 10ෙන් බෙදීම ලේසිද අමාරුද? ලේසි. එහෙනම් මගේ පුතාලා ඉතුරු අභ්‍යාස ටික කරගෙන යන්න. එතනින් පස්සේ අපි 100ෙන් බෙදීම පටන් ගමු. හරි. 10ෙන් බෙදීම අපි ඉගෙන ගත්තා. දැන් අපි ඉගෙන ගන්නමු 100ෙන් බෙදීම. හරි. අපි ඉස්සලා 10ෙන් බෙදෙනකොට මොකද කරේ? 10ේ එක බින්දුවකට මේ පැත්තෙන් එක බින්දුවක් කැපුවා. දැන් 100ට බින්දු කීයක් තියෙනවද? දෙකක් තියෙනවා. එහෙනම් මේ බින්දු දෙකට මේ පැත්තෙන් බින්දු දෙකක් කපනවා. මේ අවසාන බින්දුවට අවසාන බින්දුව, ඊළඟ බින්දුවට ඊළඟ බින්දුව. උත්තරේ කීයද? 5යි. මේ අනිවාර්යයෙන්ම බින්දු කපන්න මූලිකව අපි පුරුදු වෙන කාලේ බින්දු කපලම ගන්න. එතකොට පුහුණු වෙනවා මේක කොහොමද උත්තරේ එන්නේ කියලා. රයිට්. 700 බෙදීම 100. එතකොට මේ බින්දුවට මේ බින්දුව කැපුවා, මේ බින්දුවට මේ බින්දුව කැපුවා. උත්තරේ කීයද පුතේ? 7යි. ලේසිද අමාරුද? ලේසි. 10ෙන් ගුණ කරන්න, 100ෙන් ගුණ කරන්න, 1000ෙන් ගුණ කරන්න. එතකොට 10ෙන් බෙදන්න, 100ෙන් බෙදන්න, 1000ෙන් බෙදන්න. හරිම ලේසි පාඩමක්. හරි. අපි බලමු මේ ගාන. අවසාන බින්දුවට අවසාන බින්දුව, ඊළඟ බින්දුවට ඊළඟ බින්දුව. උත්තරේ කීයද? 9යි. අවසාන බින්දුවට අවසාන බින්දුව, ඊළඟ බින්දුවට ඊළඟ බින්දුව. උත්තරේ කීයද? 90යි. මේක එක බින්දුවක් ඉතුරු වෙනවා. 9000ෙන් බින්දු දෙකයි කැපෙන්නේ. ඉතුරු ටික ඉතුරු බින්දුව ඉතුරු වෙනවා. හරියටම බලලම කරන්න. 5000 බෙදීම 100. මේ බින්දුවට මේ බින්දුව කැපුණා, මේ බින්දුවට මේ බින්දුව කැපුණා. උත්තරේ කීයද? 50යි. මේ බින්දුවට මේ බින්දුව, මේ බින්දුවට මේ බින්දුව. උත්තරේ 500යි. කපන්න. අවසාන බින්දුවට අවසාන බින්දුව, ඊළඟ බින්දුවට ඊළඟ බින්දුව. මේක කියව කියවම කරන්න. නැවත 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 පුහුණු වෙන්න. එතකොට ඔයාලට ගොඩක් ලේසි වෙයි.
700යි. අවසාන බිඳුවට අවසාන බිඳුව, ඊළඟ බිඳුවට ඊළඟ බිඳුව. උත්තරේ 796යි. හරි. අපි එහෙනම් බලමු ඊළඟට 1000න් බෙදන්නේ කොහොමද කියලා. 5000 බෙදීම 1000. අපි 10න් බෙදනකොට 1 බිඳුවක් අයින් කරා. 100න් බෙදනකොට බිඳු 2ක් අයින් කරා. එහෙනම් දැන් මගේ පුතාලා දන්නවා 1000න් බෙදනකොට බිඳු කීයක් අයින් කරනවද? 3ක් අයින් කරනවා. හැබැයි පිළිවෙලටම කපාගෙන යන්නේ. අවසාන බිඳුවට අවසාන බිඳුව, ඊළඟ බිඳුවට ඊළඟ බිඳුව, ඊළඟ බිඳුවට ඊළඟ බිඳුව. උත්තරේ කීයද? 5යි. මේ අවසාන බිඳුවට අවසාන බිඳුව, ඊළඟ බිඳුවට ඊළඟ බිඳුව, ඊළඟ බිඳුවට ඊළඟ බිඳුව. උත්තරේ කීයද? 7යි. අවසාන බිඳුවට අවසාන බිඳුව, ඊළඟ බිඳුවට ඊළඟ බිඳුව, ඊළඟ බිඳුවට ඊළඟ බිඳුව. උත්තරේ කීයද? 9යි. අවසාන බිඳුවට අවසාන බිඳුව, ඊළඟ බිඳුවට ඊළඟ බිඳුව, ඊළඟ බිඳුවට ඊළඟ බිඳුව. උත්තරේ කීයද? 90යි. හරි, මේ ගාන බලා ගන්න. අවසාන බිඳුවට අවසාන බිඳුව, ඊළඟ බිඳුවට ඊළඟ බිඳුව, ඊළඟ බිඳුවට ඊළඟ බිඳුව. උත්තරේ කීයද? 50යි. හරි. මගේ පුතාලා මේ වීඩියෝ එක ප්ලේ වෙන එක නතර කරලා මේ ගානටක් ගන්නකොට හදන්න. හරි. අවසාන බිඳුවට අවසාන බිඳුව, ඊළඟ බිඳුවට ඊළඟ බිඳුව, ඊළඟ බිඳුවට ඊළඟ බිඳුව. උත්තරේ කීයද? 50යි. ඔයාලට එකම ගාන දුන්නේ. මම මේක ගාන හැදුවා ඒ විදිහටම මේ ගාන හදන්නයි දුන්නේ. හරි. අපි ඊළඟ ගාන. අවසාන බිඳුවට අවසාන බිඳුව, ඊළඟ බිඳුවට ඊළඟ බිඳුව, ඊළඟ බිඳුවට ඊළඟ බිඳුව. උත්තරේ කීයද? 70යි. අවසාන බිඳුවට අවසාන බිඳුව, ඊළඟ බිඳුවට ඊළඟ බිඳුව, ඊළඟ බිඳුවට ඊළඟ බිඳුව. උත්තරේ කීයද? 796යි. එතකොට මගේ පුතාලට 10න් ගුණ කිරීම පුළුවන්, 100න් ගුණ කිරීම පුළුවන්, 1000න් ගුණ කිරීම පුළුවන්. ඒ වගේම 10න් බෙදීම, 100න් බෙදීම සහ 1000න් බෙදීම පුළුවන්. අපිට මිනුම් ඒකකවලට ප්‍රවේශයක් හැටියට තමයි අපි මේ පාඩම ඉගෙන ගන්නෙ. අපි එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් ආයෙ ඔයාලව හම්බ වෙමු.